බුදුරජාණන් වහන්සේට නමෝ කියලා මුලින්ම වැඳ නමස්කාර කළේ සාතාගිර කියන යක්ෂයෙක්. දෙවනුව තස්ස කියලා යළිත් බුදුරජාණන් වහන්සේට වැඳ නමස්කාර කළේ රාහු කියලා අසුරයෙක් විසින්. භගවතෝ කියා ධෘතරාෂ්ට්‍ර විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ සතරවරම් දෙවිවරු දිව්‍ය සමූහයාම පිරිවරාගෙන ඇවිත් භගවතෝ කියලා තුන්වෙනුවයි වැඳ නමස්කාර කරා. අරහතෝ දෙදෙව් ලොවට අධිපති සක්‍ර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ලෝක ශිවංකර වූ බුදු පියාණන් වහන්සේගේ ශ්‍රී පාද පද්මයට අරහතෝ අකුරු හතර කියලා හතර වෙනුව වැඳ නමස්කාර කළා. සම්මා සම්බුද්ධස්ස අකුරු.